අම්මෝ සුපිරි. ශාමිනා මිනා ඒ ඒ වක්කා වක්කා. සුම්මయ్యා මේ බලන්න අපි නිකන් පල්ලෙහාට යන්න යන්නේ. වැටෙයිද අපිව? සුපිරි අය. ඒ ජනේලෙකින් බලනවා වගේ අපි. අපි අද කොහෙද යන්නේ? ආ? මේකේ හරිද? ඔයා බයම සතෙක්ගේ නමක් ගෑවිලා තියෙනවා ඒකේ. ඈ? ඔයා කියන්නේ ඔයා මේ බයම සතෙක් ගැන. ගෙම්බට ගෙම්බොන්ව නම් කනවා ඌ. කියන්නකෝ කොහෙද කියලා? ගෙම්බොන්ව නම් කනවා ඌ. ඒතකොට ඔයා හිතන්න බෑ ඔයා බයම සතෙක්. සර්පයෝ? සර්පයෙක් තමයි. හරි වැඩියෙන් දකින්න ඉන්නේ මොකද්ද? ගැරඩියෝ? අහන් ඒ තමයි. ගැරඩිය ඇල්ලේද? ඔව්. අනේ. ආ නෑ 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 නෑ. බොමුනේ. ගැරඩියෝ ඉඳීද? අනේ. මොකද බං? මේ මම කිව්වේ ඒකනේ. රා වෙලා අපි කොහෙද චූටි? පට්ට රහයේ තැඹිලි ගෙඩිය. රා වෙලා අපි කොහෙද මල මගුලයි අපි වෙන්නේ. පොලිසියෙන් ඇල්ලුවොත් එහෙම උල්ලා කියලා මුන්ද මැරලා යයි. අම්මෝ සුපිරි. අනේ ෂෝයි. මට දැනුණා ඔබ වෙනුවෙන් ආදරේ මා සිත්තම් ඔබ කෙත්තම් කෙරුවා. ශාමිනා මිනා ඒ ඒ වක්කා වක්කා. යන්තම් සිත ගන්නම් තුරු මේ සඟවන් මල් මාලනේ. මේ බලන්නකො ලස්සන. මාගේ මෙහෙට කොහෙද කියන්නේ ගැරන්ඩි ඇල්ලද? ගැරන්ඩි ගිනියල්ල. ගැරන්ඩි ගිනි ඇල්ල. මේක ඩෙල්ටා ස්ටේට් එකේ මොකක් හරි. ඩෙල්ටා අතන තිබ්බේ ගැමුණුපුර කියලා නේ. අම්මෝ අම්මෝ එරේ එරේ එරේ. මෙතනින් එහාට පාර අවුල් නේ. හ්ම්. අලු අලු. ඔව් මෙතන ලස්සනයි. මේ මේ මෙතනින් එහාට ආයේ පාර හොඳ. ආ තනිකරම තේකොළ තියෙන මේ පැත්තේ. මේ බලන්න වංගු. මේ ටික බලන්නකෝ. වාව් මේ පල්ලෙහා තව පාරක් තියෙනවා මෙතන පාරක් තියෙනවා. මේ පොදේ බලන්නකෝ. සුපිරි අය ලස්සනයි. මේ බලන්නකෝ මෙතන ලස්සන. අනේ චුට්ටක් බහිමුද? බලන්නකෝ. ඔව්. හරියෙන් වහේට මේ ගාන පොඩි වැස්සොත් නම් අවුලක් නෑ නේ. ලස්සනයි. මගේ සිත සලිත ඔව් මරු. අනේ අතන චුට්ටක් බහිමුකෝ. ඔව්. ෂෝයි. මේ බලන්න අපි නිකන් පල්ලෙහාට යන්න යන්නේ. වැටෙයිද අපිව? ඔබට මං මොනතරම් මේ ලෝකයේ ලස්සන. මේ බලන්න ඉස්කෝලේ පිට්ටනියයි අර පැත්තේ කඳු. සිත පිරේ සුන්දර වෙලා. යන්න ඕන පාරේ. ඔව් මේ පාර තමයි ඒ. අර එහෙන් එද්දි පට්ට ලස්සනට මේ පාර පෙනුණා. අර මේ බලන්න වැහි වලාකුළ හරිද? අර පල්ලෙහා අර ඔව්. අර පැත්ත තනිකර අවුවයි වගේ. මේ ජනේලෙකින් බලනවා වගේ අපි. ආදරේ බලන්න මේ පාර. මා පැටලෙන්නේ ඔබේ රුව සොයා. අර ගති. අර වෑන් එක බලන්න. මේ වෑන් එකත් එක්ක පේන මාගේ පණ රැක දෙන්නයි ඕනා. ඉපදෙන්නේ නැවතත්. ඔව් අර හොඳ වෙලාවට මීදුම ඇවිල්ලා නෑ. පල්ලෙහා පැත්ත බලන්න. ආ මේ පැත්තෙත් එකක් තියෙනවා නේ. කවදාවත් ඊට වැහි වලාකුළක්. අර පල්ලෙහා තියන්න මොකක්ද දන්නේ නෑ නේ. වැහි පිල්ලම් ඔබ ගස්සන තාලේ අවට එක වගේ නිකන් මේක දකිද්දි. ලොව නෑවේ. ඈතින් නිකන් අර නිදි අඳුරේ හරක වගේම තමයි ගියේ. හරක වගේම තමයි. මං කිව්වේ අවට එකේ. අවට එකේ තියෙන නිකන් ලොකේෂන් එකම වගේ තමයි ඒක. හද පිපුණා මට දැනුණා ඔබ වෙනුවෙන් ආදරේ මා සිතම් ඔබ කෙතම් කෙරුවා මන්දාකිණි මා යන්තම් සිප ගන්නම් තුරුලේ සඟවන් මල් මාලනී මාගේ හීනයක් වාගේ ජීවිතේ මාගේ වේදනා ආ බලන්න වහින්න ටිකක් අතන. මාගෙන් අර ටික විතර. අනන්තයක් නොදුටු නිල් අහසේ පාවී කඩදාසියක් සේ යන්නම් සීමා මායින් කෝ සංසාරේ මාගේ දැක්කනේ. අයියෝ. වේලිලා මේ වාගේ ආවේ ඔබ මා සමගින් ඉන්න විඳගන්න මේ ජීවිතේ මටම ආදරේ පෙම් කුමරී. එකමත් රටක ආයේ අමා පෙම් හසකැන් යායේ පිපෙන්නම් විඳින්නම්. පාර නම් ටිකක් සවුත්තයි. ඒ වුණාට ලස්සනයි. අපි ආයෙ එන්නම් අපි යනවා. වීඩියෝස් වලින් බලනවට වැඩිය ඇත්තටම පට්ටම ලස්සනයි. අපි දැන් යද්දි ක්‍රිකට් එකක් ගහමු ඔය අර මල්ලිලත් එක්ක. සොයන්නම් සිඹින්නම් නැති වූ.